Welcome to my Cooking with Nilu YouTube channel. අද අපි හදන්න යන්නේ කොහිල ව්‍යංජනයක්. බලමු මං ඉස්සෙල්ලාම මැටි භාජනයක් ලිපේ තියාගෙන තියෙනවා. ඒක දැන් හොඳට රත් වෙලා තියෙන්නේ. මං ඒකට තෙල් ටිකක් දා ගන්නවා. තෙල් ටික හොඳට රත් වෙනකොට මම ඒකට අබතේ හැඳි කාලක් දා ගන්නවා. අබ ටික හොඳට රත් වෙලා පුපුරනකම් තියා ගන්නවා. අබ ටික පුපුරගෙන එන්නේ. ඒකට මම දා ගන්නවා කුරුඳු පුටු කෑල්ලක්. දෙකට කපාගත්ත සුදු ලුණු බිත් 4ක්. දාලා හොඳට කලවම් කරනවා. ඒකට මම දී ලුණු ගෙඩියක මේකට කපාගෙන තියෙනවා. ඒක දා ගන්නවා. දාලා හොඳට කලවම් කරනවා. ලුණු ටික බැදෙනකන් තියා ගන්නවා. මේකට මම දා ගන්නවා අවු මිරිස් කරලක් කපාගෙන තියෙනවා. ඒක කරපිංචා සාම්ප්‍රි කරපිංචා දෙකම දා ගන්නවා. දාලා හොඳට කලවම් කරනවා. මේකට මම දාගන්නවා උළුහාල් තේ හැඳි කාලා. ඒ වගේම සුදුසු තේ හැඳි කාලා. ඒකත් හොඳට කලවම් කරනවා. කහ කුඩු ටිකක් මේකට මම දාගන්නවා 3-5 කුඩු තේ හැඳි කාලා.
මිරිස් කුඩු තේ හැඳි කාලක් දැවිල්ල කනවා ඔයගොල්ලෝ තේ හැඳක් දාගන්න. මේක දැවිල්ල අඩුවෙන් තියෙනකොට තමයි හොඳ. ඒකට මම දාගන්නවා මේ විදිහට හීනියට කපාගත්ත කොහිලාල. මේකට මම දැන් දාගන්නවා ලුණු කුඩු තේ හැඳ. දාලා කලවම් කරන ගමන් දියකිලි දාලා මේක තැම්බෙන්න තියෙනවා. මේක මම දැන් තැම්බෙන්න පියනකින් වහලා තියාගන්නවා. ඔන්න මම දැන් විනාඩි 15කට පස්සේ පියන ඇරලා මේ විදිහට කලවම් කරනවා. අපි දාපු දියකිරි කප් භාගය හොඳට හිඳිලා තියෙන්නේ. මම දැන් ඒකට මිටිකිරි කප් භාගයක් දාගන්න හදන්නේ. මම මේ මිටිකිරි එකට දිය කරගෙන තියෙනවා අබ හොඳට අඹරගත් ඒවා තේ හැඳා. ඒක හොඳට කිරිවල දිය කරගෙන දියකිරි කප් භාගෙ දැන් මම මේකට දාගන්නවා. මේකට මම පොඩි තක්කලි ගෙඩියක් කපාගෙන තියෙනවා ඒක දාගන්නවා. මම තක්කලි දාගත්තේ ඇඹුල් වලට. මේ විදිහට කලවම් කරලා අපි දාපු මිටිකිරි ටික හොඳට නටනකම් තියාගන්න. දැන් අපි දාපු කිරි ටික හොඳට උතුරලා හිඳීගෙන යන්නේ. මම දැන් මේකේ ලුණු බලනවා. මේ වෙලාවේදී උඹලා ලුණු බලලා ලුණු මදි නම් දාගන්න. දැන් මම ලිප ඕෆ් කරලා මේ විදිහට කළු කුඩු තේ හැඳි කාලා කුඩින් එහාගෙන පියනකින් වහලා තියාගන්න.
ඒ විදිහට පියනකින් වහලා විනාඩි 5ක් 10ක් තියලා ඔයගොල්ලන්ට පුළුවන් මේක ප්ලේට් එකකට දාගන්න. If you like my Cooking with Nilu YouTube channel, subscribe, comment, like and share.